ආයුබෝවන් අපේ ගෙදර cooking YouTube channel එකට අදත් ඕගලන්ව ආදරෙන් පිළිගන්නවා. ඔන්න මම අදත් ඕගලන්ට වටිනා කියන වීඩියෝ එකක් අරගෙන ආවා. අද මම ඕගොල්ලොත් එක්ක හදන්න යන්නේ vegetable noodle soup එකක්. එහෙනම් අපි බලමු මේ soup එක හදන්න මොනවද අපිට ඕන කරන්න කියලා. carrot, බොන්චි, green peas, bell pepper අරන් තියෙනවා මම පාට ಜಾති තුනෙන්ම. තක්කාලි, ලුණු ගස් දෙක තුනක් අරන් තියෙනවා. සුදු ලුණු, අවු මිරිස්, ඉඟුරු, ලුණු. නූඩල්ස් මන් තඹගෙන තියෙන්නේ. සෝයා සෝස් ඕනේ, කහ, දෙහි ටිකක් ඕනේ අපිට. සූදුරු ටිකක්, කොත්තමල්ලි කුඩු. මේ ටික තමයි ඕන කරන්නේ. වතුරත් ඕන අපිට. එහෙනම් අපි බලමු මේ රසවත් නූඩල්ස් වෙජිටබල් සුප් එක කොහොමද හදන්නේ කියලා. ඔන්න අපේ vegetable noodle soup එක හදලා ඉවරයි. මේක රසයෙන් වගේම ගුණදායි soup එකක්. ඔයගොල්ලන් මේ වගේ රසවත් soup එකක් හදන්න හදලා රස බලන්න. අනිවාර්යයෙන්ම මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell icon එකත් click කරන්න. මේ වගේම වටිනා වීඩියෝ එකකින් අපි ඉක්මනින්ම හමු වෙමු. ඕගොල්ලන්ට සුබ දවසක්.